අයිබෝන් හැමෝටම ඔන්න ඩේස් with TVෙන් අපි අද ඔයාලව ගෙනියන්න හදන්නේ මම වැඩ කරන කම්පැනි එක ඇතුළට ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් කොරියාවේ සේප්පු හදන කම්පැනි එක ඒ වැඩ කටයුතු සිද්ධ වෙන්නේ කොහොමද කියලා. ඉතින් ශ්‍රී ලාංකිකයන් අදටත් මේ ආයතන තුළ කීප දෙනෙක්ම වැඩ කරනවා. ඉතින් ඉදිරියේදීත් අපේ සහෝදරයන් අලුතෙන්ම 5 දෙනෙක් එන්න නියමිත වෙලා තියෙනවා අපේ කම්පැනි එකට. ඒ වගේම ඉතින් මේ කම්පැනි එක ගැන චූටි විස්තරයක් මුලින්ම කියනවා නම් ඔයාලට 2010 වසරේ World Class Product Award එක ලැබිලා තියෙනවා. ඒ වගේම තමයි වසර 50කට වඩා පැරණි කම්පැනි එකක් නිසා Time Honor Award එක හම්බලා තියෙනවා කම්පැනි එකට. ඉතින් තවත් දෙයක් විශේෂ දෙයක් කියන්න තියෙන ශ්‍රී ලාංකිකයන්ට ඉතාම හොඳ පිළිගැනීමක් තියෙන කම්පැනි එකක් මේක කොරියාව ඇතුලේ තියෙන. ඉතින් ඒ නිසාම අර මම කිව්වා වගේ අවස්ථාව ලැබිලා තියෙන අලුතෙන්ම ශ්‍රී ලංකාවෙන් අලුත් ඇග්‍රීමන්ට් 5ක් අපිට ලබා ගන්න. ඉතින් අපි බලමු අද සෙනසුරාදා දවස සෙක්ෂන්ස් කීපයක් විතරයි මේ කම්පැනි එකේ අද වැඩ කරන්නේ. ඉතින් අපි මේ සෙක්ෂන්ස් කීපයට ගිහිල්ලා ඒකේ වැඩ කටයුතු කරන්නේ කොහොමද කියලා චුට්ටක් බලමු. ඉතින් ඔන්න ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන් වෙල්ඩින් ගැන විශේෂ අවධානයක් තියෙන අයට යම් කිසි ප්‍රමාණයකට වැදගත් වෙයි. වෙල්ඩින් කරන ආකාරයත් මේ වීඩියෝ එකේ තියෙනවා. ඒ වගේම රොබෝටික් වෙල්ඩින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් ඉස්සරහට. ඉතින් වෙල්ඩින් විතරක්ම නෙවෙයි ප්‍රෙස් මැෂින්ස් ඒ වගේම බෙන්ඩින් මැෂින්ස් ලේසර් කටින් සහ ග්‍රයින්ඩින් පේන්ටිං ටින්කරින් වගේම පැකින් වෙන කම්ම මේකේ මෙන්න මේ ඔබ ඔයාලට පේන මේ ගොඩනැගිල්ල ඇතුලේදී මේ සම්පූර්ණ ක්‍රියාවලියම සිද්ධ වෙනවා. ඉතින් සම්පූර්ණයෙන්ම නිමා වෙච්ච සේප්පුවක් මෙතනින් එළියට යන්නේ මේ කන්ටේනර් එකේ. ඉතින් ඇතුළට ගිහිල්ලා අද අපිට බලන්න පුළුවන් සෙක්ෂන්ස් ටිකේ ඒ වැඩ කරන විදිහ බලමු. ඉතින් මේ වහලට මුලින්ම පේන්නේ ප්‍රෙස් මැෂින් එකක්. ඉතින් මේ ප්‍රෙස් මැෂින් එකේ සේප්පුවකට දුරකට අවශ්‍ය කෑල්ල තමයි ඉතින් මේ විදිහට හැදෙන්නේ. ඉතින් මේවා මේ විදිහට පැක් කරලා මේ පොලිතීන් එක අයින් කරලා කලර් ටිකට අඩු කරලා ඊළඟ අංශයට යවනවා. මේ පුද්ගලයා කරන්නේ මේ වැඩේ ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයෙන් කරනවා. ඊට පස්සේ මේ තියෙන්නේ සේප්පුවක ඒ බෙන්ඩින් කරන ඒ මැෂින් එක. එතකොට සේප්පුවක අවශ්‍ය කොටස මේ විදිහට දාලා ඔන්න මේ වගේ පැඩල් එක පෑගුවට පස්සේ මේ විදිහට ඔටෝමැටිකලි එක බෙන්ඩින් වෙනවා. ඉතින් මේ ආකාරයෙන් බෙන්ඩින් කරන. ඉතින් මේවා ඇත්තටම අමාරු වැඩ නෙවෙයි. ඕන කෙනෙක්ට ඉගෙනගෙන හුරු වුණාම කරන්න පුළුවන් වැඩ. ගොඩක් අය මේ වගේ මේ තියෙන ගැටලුව තමයි යකඩ කම්පැනියක් කියලා දැක්කට පස්සේ ගොඩක් වෙලාවට වැඩ කරන්න නැතුව අතාරිනවා. ඇත්තටම යකඩ කම්පැනියක් එක තියෙන වාසිය තමයි ගොඩක් වෙලාවට ඒවට ගොඩක් හොඳට එක දිගටම ඕවර් ටයිම් ඒ වගේ තමයි නිවාඩු දිනවල වැඩ. ඉතින් මේ දේවල් ලැබෙනවා. ඉතින් හොඳ පඩියක් ගන්න පුළුවන් ගොඩක් වෙලාවට. ඒ වගේ තමයි වීසා මාරු කිරීම වලදී E7-4 වගේ වීසා එකකට යන වෙලාවක ගොඩක් වෙලාවට ගොඩක් පොයින්ට්ස් ගන්න පුළුවන් වෙන කම්පැනිස් තමයි මේ. ඉතින් මේ අපේ කම්පැනි එක පුරිසනප් කම්පැනි එක. අමතර ලකුණු අවශ්‍ය ප්‍රමාණයක් ඔයගොල්ලන්ට ලැබෙනවා. ඉතින් මේ වගේ පුංචි වැඩ තියෙන්නේ. ගොඩක් අයට ඉතින් කියන්න තියෙන දෙයක් තමයි බය වෙන්න එපා. යකඩ දැක්ක ගමන් යකඩ දැක්කට මේ හැමෝම මිනිස්සුන්ට කරන්න පුළුවන් වැඩ තියෙන්නේ. මැෂින්ස් තියෙන අවශ්‍ය දේවල් අවශ්‍ය ආරක්ෂක උපකරණ අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඒ දේවල් පාවිච්චි කරලා මේ ආකාරයෙන් මේ වැඩ කරන්න තියෙන්නේ. ඉතින් මේ පහසුවෙන්ම වැඩ කරන්න පුළුවන්. ඉතින් ඊළඟට ඔයාලට බලා ගන්න පුළුවන් මේ කොටල වෙල්ඩින් කෝපෝ කෙනෙක් මගින් මේක සරණේදී පාස් වෙනවා. ඉතින් මේ ආකාරයෙන් සරණේදී දාලා ඒකේ සේප්පු කොටස මේ ආකාරයෙන් තියලා බලා ගන්න පුළුවන්. ඒක පාස්තර ආකාරයට මේවා ලොකු බර තියෙන දේවල් නෙමෙයි. මේ කහඩුවක් පාවිච්චි කරන්නේ. ඉතින් මේක ශක්තිමත් වෙන්න වෙනම ක්‍රමයන් භාවිත කරනවා. සේප්පුවක් කිව්වහම මේක ඇතුළත සහ පිටත කියලා ආවරණ දෙකක් තියෙනවා. ඉතින් මේ අතරතුරට සිමෙන්ති පිරවීමක් කරනවා. යම් කිසි රසායනික ද්‍රව්‍යයක් කලවම් කරපු. ඉතින් ඒකෙන් මේ සේප්පුවේ බර වැඩි වෙනවා. ඒ වගේම තමයි ආරක්ෂාව ගින්නෙන් ආරක්ෂා වෙන්න ඒක ගොඩක් හේතු වෙනවා. ඒ විදිහට නිර්මාණය වෙන සේප්පු දවසට සාමාන්‍යයෙන් සමහර කුඩා ප්‍රමාණයේ සේප්පු 1000ක් වොන් නිෂ්පාදනය වෙනවා. ඒකට සාමාන්‍යයෙන් දවසට 400ක් 500ක් අතර ප්‍රමාණයක් මෙතනින් හදන සේප්පු ඊළඟට යවන්නේ
කව එක පාස්සන්න. ඉතින් මෙන්න මේ පුරුෂයා ඒ කරන්නේ බැක් කව එක මේ රොබෝ පාවිච්චි කරලා පාස්සන එක. ඔයාලා බලා ගන්න පුළුවන්. ඒවා තමුන්ගේ ආත්ම විශ්වාසය තියෙනවා නම් මේ දේවල් ඉගෙනගෙන පහසුවෙන් කරලා තමුන්ට අවශ්‍ය ඒ තමුන්ගේ ටාගට්ස් වලට යන්න පුළුවන්. මේ සේෆ් වල නිෂ්පාදනය කරන යන්ත්‍රවල තමයි ගොඩක් තියෙනවා. ඒ වගේම බලන්න පුළුවන් ඊළඟට රෝඩ පාස් වෙනවා. ඒ වගේම මේ ආකාරයේ සියලුම වැඩ කටයුතු සඳහා ශ්‍රී ලාංකිකයන්ගේ සහභාගීත්වය මේ ඉන්නේ වලට පේන්නේ මේ වියට්නාම් අපේ ඊට ඊට කලින් ආවේ දැක්ක උස්බෙකිස්තාන. ඉතින් ගොඩක් රටවල් වල මේ කම්පැනි එකේ වැඩ කරනවා. ඉතින් ශ්‍රී ලාංකිකයන් වැඩි ප්‍රමාණයක් ඉන්න කම්පැනි එකක්. ඉතින් අපිට තවත් අවස්ථාව තියෙනවා. අපි තවත් උත්සාහ කරන අපේ ශ්‍රී ලාංකිකයන් පුළුවන් තරම් ප්‍රමාණයක් අපේ කම්පැනි එකට ගන්න. ඉතින් ඔයගොල්ලෝ මෙතන පේනවා ඇති සේප් එක රෝද පාස්සන්නේ. ඉතින් අතන රොබෝ කෙනෙක් වෙනමම රෝද පාස්සන්න පාවිච්චි කරනවා. ඒ වගේම අපි CO2 වෙල්ඩින් ප්ලාන්ට් එකකින් අතනත් රෝද පාස්සනවා. ඒ හම්බෙන ෆ්‍රී ටයිම් එකේදී. ඉතින් මේ ආකාරයෙන් කුඩා සේප් වල රෝද පෑස්සීමක් සිද්ධ කරනවා. ඉතින් ඕගොල්ලෝ CO2 වෙල්ඩින්, ඒතර ඒ වගේම ග්‍රයින්ඩින්, ඒ වගේ දේවල් වලට කොයිලාකත් බය වෙන්න එපා. ඉතින් මේ කරන්නේ මේ මෙතන ඕගොල්ලෝ පේන්නේ CO2 වෙල්ඩින් වල ඊටාම ප්‍රාථමික මට්ටමේ කරන එකක්. ඉතින් මීට වඩා ගොඩක් ඝන වයර් එකක් පාවිච්චි කරලා වෙල්ඩින් කරනවා තමයි නැව් සම්බන්ධ කම්පැනි වලදී තියෙන්නේ. ඉතින් අපහසු වෙන එකක් නෑ. එන කෙනෙක් ඕන කෙනෙක් බය නැතුව ඒ අභියෝගේ බාර ගන්න ඕගොල්ලන්ට ලැබෙනවා නම් අවස්ථාවක්. මොකද කොහොම හරි කොරියාවට ඇවිල්ලා ඒ වැඩ කරන්නේ අවස්ථාව ලබා ගන්න එක තමයි වටිනාකම තියෙන්නේ. ඉතින් හිතේ හයිය තියාගන්න, උත්සාහය තියාගන්න, කැප වෙන්නේ වෙනුවෙන් ඕනම වැඩක් මුලින් අමාරුයි. නමුත් වැඩේට හුරු වෙනකොට හිත හුරු වෙන්න ඕනේ, ඇඟ හුරු වෙන්න ඕනේ. ඒ වගේ යාවට පරිසරය අපිට හුරු වෙන්න ඕනේ. ඉතින් එහෙම හුරු වුණාට පස්සේ ඒ තැන අපේ තැනක් වෙනවා. ඉතින් අපිට අපේ නිදහසේ බොහොම පහසුවෙන් වැඩ කටයුතු කරගෙන යන්න පුළුවන්. ඉතින් වැඩක් දැක්ක ගමන් ඒ වැඩේට බය වෙන්න එපා, අමාරුයි කියලා හිතන්න එපා. ඉන්න ඇත් එක්ක හොඳින් කතා බහ කරලා වැඩේ හිමින් ඉගෙනගෙන ඒ වැඩේට හුරු වුණාට පස්සේ ඕන කෙනෙක්ට ඊටම සාර්ථකව වැඩේ කරගෙන යන්න පුළුවන්. ඉතින් කොරියන් ජාතිකයෝ ගැන අපේ කොරියාවේ ඉන්න අය හොඳින් දන්නවා. හොඳයි. ඒ වගේම හොඳින් වැඩ කරනවා නම් ඇත්තටම හොඳින් සලකනවා. ඉතින් අපි හොර බොරු නැතුව වැඩ කරන්න ඕනේ. එතකොට ඒගොල්ලෝගෙන් සහයෝගය ලැබෙනවා. කිසිම කරදරයක් වෙන්නේ නැහැ වැඩ කරද්දී. ඉතින් අපේ ශ්‍රී ලාංකිකයන්ට කොරියාව ඇතුලේ බොහෝ විට ඊටාම හොඳ තැනක් ලැබිලා තියෙනවා. මොකද අවංකවම උනන්දුවෙන් වැඩ කරන පිරිසක් විදියට අනිත් රටවල් වලට සාපේක්ෂව. ඉතින් අන්න ඒ තැන අපි ඉස්සරහට තියාගන්න නම් අපි උපරිම කැපවීමෙන් වැඩ කරන්න ඕනේ මේ අනිත් විදේශිකයන් එකට වැඩ කරන අවස්ථාවන් වලදී. ඉතින් එහෙම වුණාම අපිට අපේ රටට තවත් මේ කොරියාව ඇතුලේ අවස්ථාවන් ගොඩක් ලබා ගන්න පුළුවන්. ඉතින් ලබන අවුරුද්දේ ලොකු කෝටා එකක් ලැබිලා තිනවා. පුළුවන් ගොඩක් අයට අවස්ථාව එක ලබා ගන්න. ඉතින් විභාගෙ ලියන්න, පාඩම් කරන්න. ඉතින් ඔයගොල්ලන්ට එන්න හැපවස්ථාව ලැබෙනවා. ඉතින් මේ සේප්පුවේ අපි තවත් කොටසකට හැදෙන විදිය බලමු. ඉතින් මේ සේප්පුවේ දොරේ පුංචි සේප්පුවක දොරක කොටසක් නිර්මාණය වෙන විදිය ඉතරත් අර වගේම තමයි ඇතුළත සහ පිටත බිත්ති දෙකක් තියෙනවා. ඒ දෙක ඇතුළට සිමෙන්ති පුරවලා ඒකේ බර වැඩි කරනවා. ඒ වගේම ශක්තිමත් භාවය වැඩි කරනවා. ඉතින් සේප්පුවක සම්පූර්ණම කොටස් ටික නිර්මාණය වෙන්නේ මෙන්න මේ ඇසෙම්බල් කියන ඩිපාර්ට්මන්ට් එකේ. ඉතින් මම කතා කරා කිව්වා මුලින්ම සෙක්ෂන්ස් 5ක් තියෙනවා. ඉතින් මේ සෙක්ෂන් 5න් මේ දෙවෙනි සෙක්ෂන් එක ඉතින් මෙතනදී වෙන්නේ සම්පූර්ණයෙන්ම ප්‍රෙස් වෙලා, කට් වෙලා, බෙන්ඩින් වෙලා පහලින් යටි සෙක්ෂන් එකෙන් එන කොටස් ටික සම්පූර්ණයෙන්ම සේප්පුවක් විදියට නිර්මාණය වෙලා. ඉතින් මේ තියෙන්නේ මම කියපු ඇසෙම්බල් ඩිපාර්ට්මන්ට් එකෙන් හැදුන ඒ සේප් වල මේ දොරවල් මේ පේන්නේ වලට මේවා ඊළඟට සූදානම් වෙනවා සිමෙන්ති පිරවීම සහ පේන්ට් කිරීම සඳහා. ඉතින් මේ තියෙන සේප්පු ඒ වගේ සූදානම් කරපුවා. ඉතින් මේ එන ඕඩර්ස් අනුව අවශ්‍ය ප්‍රමාණවල් අරගෙන පේන්ට් කරලා ඊළඟට පැකින් කරන ආශයට යවනවා. ඉතින් මේ විදිහට දවසට සේප්පු සාමාන්‍ය සෑහෙන ප්‍රමාණයක් නිර්මාණය වෙනවා. ඒ වගේම සෑහෙන ප්‍රමාණයක් කම්පැනිෙන් එළියට කන්ටේනර්ස් වලින් පිටත් වෙනවා.
ඔයගොල්ලොන්ට ඉතින් මේ වගේ කම්පැනි එකක වැඩ කරන්න හම්බ වුණොත් ඇත්තටම අවස්ථාවක් තියෙනවා හොඳ වීසා එකකට යන්නත් ඒ වගේම යම්කිසි හොඳ මුදලක් උපය ගන්න. ඉතින් මේ තියෙන්නේ පේන්ට් කරන්න ඒ අවශ්‍ය ලයින් එක දිගේ මේ කෑලි එල්ලන මේ වියට්නාම් අලුතෙන් ආපු සහෝදරයෙක්. ඉතින් මෙතනින් අපේ ලංකාවේ අපේ හිතවත් අපේ මල්ලි කෙනෙක්. ඉතින් යා කරන්නේ ඒ පේන්ට් ලයින් ඒවා බොහොම පරිස්සමට මේ වගේ මේවට කියන්නේ කොරියාවෙන් කුරුමා එකක් කියලා. ඉතින් මේකට ඒ අය එක හිමීට අඩු කරනවා. ඊට පස්සේ මේක යන්න කෙලින්ම ඒ පැකින් සෙක්ෂන් එකට. ඊට පස්සේ අපිට තව ඉස්සරහට බලා ගන්න පුළුවන් මේක මේ කොටස් පේන්ට් කරන තැන වීඩියෝ එකක්. ඉතින් එතන ඉන්නේ අපේ ලංකාවේ ගොඩාක් මේ පේන්ට් එකට පේන්ට් කරන්න මේ කම්පැනිෙම ඉන්න පේන්ට් කරන අයගෙන් ගොඩක් දක්ෂම කෙනෙක්. ඉතින් ඕව දාලා තියෙනවා මෙතෙන්ට ගොඩාක් මේ හොඳින් ඒ වැඩේ කරනවා සාර්ථකව. ඉතින් අද අපිට බලන්න හම්බ වෙන්නේ මෙන්න මේ කියපු සෙක්ෂන්ස් ටිකේ වැඩ විතරයි. ඉතින් අපිට අද සිමෙන්ති පුරවන සෙක්ෂන් එක සහ පැකින් කරන සෙක්ෂන් එකේ වැඩ බලන්න වෙන්නේ නැහැ. අද මේ සෙක්ෂන් දෙකම වහලා ඉඳලා ඉතින් සඳ ඉඳන් තමයි ඒකේ වැඩ පටන් ගන්නෙ. ඉතින් අපි ඒ සෙක්ෂන් දෙකේ වැඩ ආයෙත් වෙලාවකට වීඩියෝකින් බලමු. ඉතින් ඒ වගේම අපි බලාපොරොත්තු වෙනවා මෙතනින් ඉස්සරහටත් කොරියාවේ තියෙන අපේ තවත් මිත්‍රයන් වැඩ කරන කම්පැනිස් කීපයකම වීඩියෝස් ඕගොල්ලන්ට පෙන්නන්න. ඉතින් ඒ වීඩියෝස් උත් බලලා ඔයාලට පුළුවන් කොරියාවේ කම්පැනි එක වැඩ කරන ආකාරය ගැන දලා අදහසක් ලබා ගන්න. ඉතින් ආරාධනා කරනවා අපේ channel එකත් එක්ක ඉන්න. subscribe කරන්න. ඉතින් මේ වීඩියෝ එක බලා ගන්න පුළුවන්. හැමෝටම සුබ අනාගතයක්. Running through the last of my thoughts.